පෙර පාසල් අධ්‍යාපනය නොමිලේ ලබා දෙන බවත් මේ වන විටත් අයදුම්පත් කැඳවීම අරඹා ඇති බවත් ඔබ දැන සිටියාද? ගුරුවරුන් ක්‍රීඩා පදනම් කරගත් අධ්‍යාපනයකට දරුවන් දිරිගන්වයි. ඒ උදෙසා යොදා ගන්නා ක්‍රියාකාරකම් අතර චිත්‍ර ඇඳීම, ගායනය, ඉහළ නැගීම, සෙල්ලම් බඩු සමග සෙල්ලම් කිරීම සහ පොත් කියවීම ඇතුළත් වේ. ක්‍රීඩාවෙන් දරුවන් තුළ නිර්මාණාත්මක හැකියාව සහ සොයා ගැනීම කිරීමට ඇති උනන්දුව වැඩි දියුණු කරන අතර අන් අය සමග සහයෝගීව අන් අයටද අවස්ථාව ලබා දෙමින් සාමූහිකව කටයුතු කිරීමට හැකියාව ලැබේ. දරුවන් විවිධ ශබ්ද හා වචන හා භාෂාවන් ඉගෙනීමේදී ඉංග්‍රීසි භාෂාව කතා කිරීම හා තේරුම් ගැනීමේ හැකියාව වර්ධනය කර ගනී. පෙර පාසල් වැඩසටහන් සඳහා ඕනෑම පසුබිමක දරුවන් සම්බන්ධ කිරීමට දෙමව්පියන්ට හැකියාව ඇත. වැඩි විස්තර ලබා ගැනීමට ඒ සඳහා අයදුම් කිරීමට පිවිසෙන්න. vittlec.vic.gov.au/kinder.